වෘශ්චික ලග්න හිමියනි, ඔබට 2026 පෙබරවාරි මාසයේ ඉතාමත් අවාසනාවන්ත මාසයක් වශයෙන් දකින, ඉතාමත් කරදරකාරී මාසයක් වශයෙන් දකින්න පුළුවන්කම තියෙනවා. රැකියාවලට මතභේද ප්‍රශ්න ඇති වෙනවා වගේම ඥාති හිතවාදීන් ඇති වෙන පීඩනය, දෙවියන්ගේ ආශිර්වාද නොලැබීම, අඹුසැමි සම්බන්ධතාවයෙන් මතභේද ඇතිවීම, පවුල් ජීවිතයේ අවුල්භාවයට පත්වීම, ස්ථානගත දෝෂ කරදර බාධක ඇතිවීම, පපුවේ අසනීපකාර ස්වභාවයක් ඇතිවීම, සෙව් ආතාප රෝගයක් නිසා බොහොම උත්සන්නතාවයට පරිවර්තනය වීම, බාහිර වශයෙන් එන කරදර බාධා කම්කටොළු ඇතිවීම, රැකියා කර්මාන්තයේ මතභේද ප්‍රශ්න ඇතිවීම, එවැනි කාරණා බොහොමයක් ඇති වෙන නිසා ඔබට දස අපලයක් වූ අන්තර් දස අපල කාල මාසයක් වශයෙන් දකිනවා. ඒ නිසා මේ මාසය ඔබ බොහෝ සෙයින් ආගම දහමට ලැදි වෙලා බොහොම ඉවසීමෙන් කල්පනාවෙන් කටයුතු කිරීමෙන් ජය ගන්න පුළුවන්කම විශේෂයෙන් දැන හොඳ අධිෂ්ඨානයක් තියෙන හොඳ මානසික සැපයක් ගොඩනගා ගන්න, තමන්ගේ අධ්‍යාත්මික ලෝකය දියුණු කරගන්න පුළුවන් වාසනාව තියෙන නිසා ඔබට ජය ගන්න පුළුවන් අන්නේ පැත්තෙන් යොමු වීමෙන්. ඒ නිසා ඔබ විශේෂයෙන්ම ආගම දහමින්ම මේ ජය ගත යුතු බව විශේෂයෙන්ම ඉවසීමෙන් කල්පනාවෙන් කටයුතු කිරීමෙන් මේ ජය ගන්න පුළුවන් බව විශේෂයෙන් දකිනවා.